උල්කාපාතයක්? මට සිරි මොකද්ද ඒ වුනේ? කොහොමද යාළුවනේ? Welcome to the channel. අද මම ප්ලේ කරන්න යන්නේ Something Bad is on the Moon. Game එකේදී වෙන්නේ මේ අර ඇපලෝ සීන් එක තියෙන්නේ. ඇපලෝ සීන් එකේ අර සීරීස් එකෙන්ම මොකක් හරි අන්තිම එක නැවතුණානේ. එතනින් එහාට හඳට ගියේම නෑ. මොකද වුනේ කියලා පෙන්වන්නේ අන්නේ මෙන්න මේ ගේම් එකෙන් ඒ අර පොඩි සීන් එකක් පෙන්නනවා. ඒක තමයි මේ ගේම් එකේ තියෙන්නේ. අපි තමයි ඒකේ ඇස්ට්‍රොනෝට් විදිහට ප්ලේ කරන්නේ. අපි එහෙනම් ප්ලේ කරලා බලමු. අපිට රෙකෝඩින් එකක් වගේ එකක් පෙන්නන්නේ. මං උඹලට කිව්වනේ මේකේ තියෙන කතාව. අපි ගේම් එකට යන්න. December 19 1972. Mark the date of last pub. මම හිතන්නේ මේකේ භාගයයි පෙන්නන්නේ මේ. Where are you? මොකද්ද? I found the video recording which in මොනාද යාළුවනේ මේ? Something is on the moon. මොකක් හරි එකක් ඇඳේ තියෙනවා. අර මං කිව්ව සීන් එක තමයි මං මෙතන කියන්නේ. මුන් ලූනා මිෂන් ගොඩක් යව්වලු. ඒව නවතින්න හේතුව මොකක් හරි තිබ්බලු එහෙ. ඒ හින්දා තමයිලු මේ සීන් එක වෙලා තියෙන්නේ. මේක රෙකෝඩ් කරලා තියෙන්නේ 1972 දෙසැම්බර් 20. Final public Tranquility Base, this is Houston. Lunar mission You එක. are go for EVA. Please confirm status of your suit systems and PLSS before proceeding to the equipment site. Over. Roger that, Houston. This is Tranquility. සිරි යකෝ. Suit systems are green across the board. PLSS is operating අපි within හඳේ nominal ඉන්නේ බෑ. parameters. Preparing to egress the LM. Over. මං රොකට් එකේ නෙමෙයි දාන්නේ. Copy Tranquility. Take your first steps ආ මේ carefully. තියෙන්නේ. The radar යකෝ මේක receiver අපේ at radar rocket site November ඉස්සරහා. has recently failed. Its last telemetry sweep උඩ පනින්න before පුළුවන් බං? your EVA noted a transient signal 1500 යෝ. miles southwest of your ඉතින් කැතයි position. බං. මේ එකපාරට එතනට ගිහිල්ලා මෙහෙම ස්පෝන් එක එකපාරට නිකන් වැටෙනවා වගේ සීන් එකක් තියෙනවා. ඔන්න ආයෙ බලපන්. අර එක. Understood, හඳේ ඔහොම උඩ පනින්න පුළුවන්. It's eerie out here. Reminds me of my last walk on the lunar surface. අඩෝ මීට රටසේ කියලා සීන් එකක් පෙන්නුවා මොකද්ද දන්නේ නෑ. No. The human brain craves faces, and this solitude makes me see them in the hills. Moving towards the waypoint now. Over. මේ හරි අම්මට සිරි මේ මොනවද බං පහ වෙන්නේ මේ? Copy Tranquility. අඩෝ අර එතන ටාගට් එකක් It's funny, පෙන්නුවා බං. Apollo මං 11 හිතන්නේ was එතන the තමයි only අපි යන්නේ. mission where no one යන්න. said they saw faces in the rock. Must be hard to think about anything else යන්න when පුළුවන් you're the බං. first people දුවනවා to ever දුවනවා. touch මේ the moon, I මේ suppose. Normal speed එක. මේ Ever වේගෙන් since යන then, speed එක. someone on every අඩෝ lunar mission has නෑ නෑ. mentioned it. Over. ඉක්මනට යා ගන්න Copy. පුළුවන් අපිට. Houston. I'll make sure to inform you if any little green men pop out of the ground and eat me. Until then, though, I'm en route to the radio installation. Over and out. මේ තියෙන්නේ බං ලාස්ට් ලූනා මිෂන් එකේදී වෙච්ච දෙයක් ගැන. එයාලා කියනවා මේක හින්දා තමයිලු මේක නැවතුනේ කියලා. මට හිතෙන්නේ අපිට ඒලියන් සීන් එකට තමයි මේ එන්න වෙන්නේ. ඒලියන්ලාගේ සීන් එක තමයි ඇත්තටම මං හිතන්නේ. මොකක් හරි තිබ්බා කියලා කිව්වා මේ හඳේ. හඳේ මොකක් හරි තියෙනවා කියලා කිව්වා. ඒ සීන් එක තමයි මං හිතන්නේ ඇත්ත. මොකක් හරි ඒලියන් කෙනෙක් අපිට ඒලියන් කෙනෙක් මේක මේ itch.io itch.io dot අර itch.io කියන එකේ තිබ්බා. මං හිතා ඒක ටිකක් ගත්තා. ඒක එච්චර ලොකු ගාණක් වුණෙත් නෑ. MB 160 60 ගාණක් වගේ වුණේ. 200ක් විතරම Tranquility, වගේ. be advised another lunar radar installation, 2300 miles east, reported a brief unidentified object crossing the lunar horizon, then went dark. Similar profile to your anomaly. It's puzzling, but proceed as planned. Over. Copy. Minecraft එක When I වගේ reach උඩ the පැන පැන radar, යන්න I'll make an තියෙනවා. assessment මොකද්ද of the අර receiver's තියෙන්නේ? functionality. Tell me though, what is believed to be the source of the radar signatures? Over. Copy ඉතින් උඩින් Tranquility. වැටුණාද? මං නිකන් පා වෙලා වගේ නෑ. Giant serious high-velocity micrometeoroid, or possibly debris. Anomalous, but not unprecedented. Maintain focus on your objectives. Over. මට ඌ කියන එක තේරෙන්නේ නෑ බං. Roger that, Houston. I have to admit that this situation has put me a bit on edge. I think I've been seeing things that aren't really there. Maybe just reflections off my visor. ඒ ළඟටම ඇවිල්ලා ඉන්නේ. Just keep staring at the hills. උඩ පැනලා යන්න, උඩ පැනලා යන්න. ඉක්මනට යන් ඉක්මනට ඉක්මනට ඉක්මනට. Tranquility. We are confident that the mission state is nominal. Stay calm and focus on fixing the receiver. You'll get some rest soon. Update us when you reach the radar site. Over and A out. සිරාවට මං උඩින් පැනලා ගියේ. උඩ පැනලා ගියේ. මං දැන් උඩ පැනලා අර පැත්තට ගියානේ. මං පා වෙලා ආවේ. සද්ද ආවේ නෑනේ කකුල් වල. මේ ග්‍රැවිටි ඒ කියන්නේ අර ඒ හා සමාන පොඩ්ඩක් තියෙනවා උඩ පයින් එක සෙට් නෑ එච්චර. ඔයිට වඩා උඩ යනවා අපි. ආවලු බං අපි. Roger. Tranquility. මට සිරි මේ We need you to ලොකු assess the receiver එකක් condition නේද of the බං? receiver මට සිරි මේ and run බලහන් a මේක ලොකු. system reboot. හඳි After ඌ the හැදුවද reboot බං? completes, මට stand by, as we will need to ensure that the reboot fixes the system. But be මට advised සිරි over the last few minutes, almost all මේ මෙතන lunar මේ මොකක් installations හරි have පැනලා තියෙන එකක් experienced රතු significant පාටයි. technical problems. The cause is button currently එකක් unknown. තියෙනවා. Over. Hard reset කියලා. මං හිතන්නේ මේක වැරදිලා මොකක් හරි සීන් එක අර නිකන් රතු පාටින් පෙන්නන්නේ මොකක් හරි ෆෝල්ටි ගතියක් තියෙනවා. අන්න ඒ සීන් එක. The receiver looks perfectly fine to me. No damage at all. මේ අපේ සටහනේ. All මේ අපේ diagnostics voice. are green, but the receiver is failing to detect any return signatures. I'll reboot the system now. Over. Roger, ඒ රිසීවර් එකෙන් තව සිග්නල් ගන්න බැරි වෙලා තියෙනවා මොකක් හරි සීන් එකක් හින්දා මේක. අපි දැන් ඒක රීසෙට් කරන්න යන්නේ. ඒකට තමයි අපි මේ කරන්නේ. ඔන්න E එබුවා. ඔන්න රීසෙට් වෙනවා. යකෝ නිල් පාට විතරයි. ආ නෑ තියෙන්නේ. සිස්ටම් රීසෙට්. ආ ඒක ලෝඩ් වෙන ගමන් තියෙන රීසෙට් වෙන එක. අඩෝ හරි. හරි බං. එල. Radar is operational, Tranquility, well done. එන්නේ? I'm seeing the scans on my screen right now. මං දන්නේ නෑ බං එන්නේ කියන්නේ මොකද්ද කියලා. Tranquility. අපි ආ යන්න ඕනේ නැද්ද නේ I'm picking up a small object traveling in your direction right now. It's moving fast. Very ඉතින් අපි fast. පැත්තට මොකක් හරි එනවලු. I cannot get a read on the exact speed. Patching into your එහෙනම් HUD අපි දැන් now. දූ දූ දූ. It's මොකක් හරි එකක් අපි ගාවට 2,250 එනවලු. miles away. Please return to the capsule. ඊ මොකද්ද ඒ වුනේ? සී අඩු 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 මොකද්ද ඒ වුනේ? මොකක් හරි එකක් අපි පැත්තට එනවා කියලා කිව්වා ඉක්මනට. Tranquility. මොකද බං මේ දර කඩියන්නේ මගේ ඇඟ පුරා? Tranquility. We need you to stay where you are. මේ Please tranquility do not tranquility. move. You are safe here. You are safe. He. You are safe here. මොකක් හරි වෙලා තියෙනවා බං මේ කියන එකාගේ මොකක් හරි Please scene do එකක් not වෙලා. move. You are safe here. ඒ ඌ කියනවා මූව් වෙන්න Tranquility, the එපාලු. command module has begun ඒ its වුණාට මං journey move back වෙනවා. to Earth. Please hurry. Stay where you are, stay calm, and we will recover you shortly. ඒ මොකක් හරි වුණා බං ඒකට උට මොකක් හරි සීන් එකක් වුණා. ඊ මීටර් 50 කියලා පෙන්නන්නේ ඊ ළඟට එන එක නේ බං. පොඩ්ඩක් එළහන් බං. ඔය මොකක් හරි සීන් එකක් වෙනවා බං මේ වෙතන. අඩෝ දර කඩිය ඇවිල්ලා බං මේ මගේ ඇඟ පුරා දුවනවා බං. ඊ අඩෝ උල්කාපාතයක්? මට සිරි මොකද්ද ඒ වුනේ? ඔයාලට මේ කළු වෙලා පේන්නේ මොකද මං කෙලින්ම Windows එකට ආවා. Windows මේ ඩෙස්ක්ටොප් එකට ආවා. අනේ මං දන්නේ නෑ මොකද ඒ වුනේ කියලා. මං හිතන්නේ මෙහෙම වුනේ. ඌ කිව්වා අපිට හෙල්ලෙන්න එපා කියලා. මං හින්දා හෙල්ලෙන්නේ නැතුව ඉන්නේ නැතුව දිව්වා හැබැයි. අර අතනින් යටින් පෙන්නුවනේ දුරක් අර පෙන්නුවේ අපේ ගාවට එන මොකක් හරි සීන් එකක් එනවා. ඒක ටික ටික අඩු වුණා. මං හිතන්නේ අපි ඒක එන්න කලින් ඒ ආවේ මං හිතන්නේ අර පිටසක්වල මොකක් හරි එනවා කියලා කිව්වේ. අන්න ඒක තමයි අර ලයිට් එකක් වගේ ආවේ. මොකද උල්කාපාතය. ඒක ආවා. ඊට පස්සේ තව වෙල් ළඟ අඩු වුණ හින්දා අපිව අල්ලගත්තා පිටසක්වල ජීවියෝ. ඒලියන්ස්ලා අල්ලගත්තා. ගේම් එක ඉවර වුණා. මේ ට්‍රූ එන්ඩින් එක වෙන්න බෑ. මං හිතන්නේ ආය පාර අපිට ගහන්න වෙනවා. අපි ආය පාර Mission changes. Over. ඇයි බං මුන් මෙච්චර කියවන්නේ? ආ අඩෝ ආවා ආවා දුවමු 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 දුවමු. ඕක වෙයිනේ බං අපි දුවමු. අපි දුවමු අපි දුවමු අපි දුවමු. හරි. ඔන්න අපි ආයේ පටන් ගත්ත රටාව මාරක ඔබලා යනවා දැන් කෙලින්ම සීන් එකේ. සීන් එකේ දුවනවා. මුන් මොකක් හරි වුණත් කමක් නෑ මං යනවා බං. ඒ ඒ යන්න බෑ බං මෙතනින් එහාට. අඩෝ අරක ඉවර වෙනකන් ඉන්න ඕනේද කොහෙද බං? තාම බෑ බං, තාම බෑ, තාම බෑ. Radar is operational, Tranquility, well done. I'm seeing the scans on my screen right now. It looks good. Tranquility. I'm picking up a small object traveling in your direction right now. It's moving fast, very fast. I cannot Very get a fast read on the කරනවලු. exact speed. එයාට ඒ තියෙන තැන හරියට කියා ගන්නත් බැහැ. It's ඒ තරම් වේගෙන් යනවා. 2,250 miles away. Please return to the capsule. අඩෝ අඩෝ ආය අරක වෙන්න යන්නේ. මං කොච්චර කලින් ආවත් වැඩක් නෑ වගේ. ආ අඩෝ අඩෝ මෙහෙට යන්න තියෙන්නේ. මේ මං මෝඩයයි බං. මේ මං මෝඩයයි බං. කලින් දුවන්න තිබ්බා යකෝ. ඒ දුවමු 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 දුවපු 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 දුවපන් බං දුවපන්. දුවපන් යකෝ දුවපන්. මං හිතන්නේ මෙහෙමයි කියන්නේ නැත්තේ. Tranquility. Oh, Tranquility. Tranquility. We need you to stay where you are. Please do not move. You are safe here. You are safe. He. You are safe here. We need you to stay where you are. Please do not move. You are safe here. මොකක් හරි උට වුණා. ඊට පස්සේ ඌ මං හිතන්නේ එලියන් ලවා අපි උඩ කියවනවා අපිට මූව් වෙන්න එපා කියලා. ඒක උට අල්ලගන්න ලේසියි. මොකක් හරි වුණා ඇත්තටම. Hey! Stay where you are, stay calm, and we will recover you shortly. ඒ අඩෝ මං දුවනවා ඉක්මනට. 500 500 ගානක් තියෙන්නේ. අඩෝ ඉක්මනට යන්න ඕනේ යකෝ, ඉක්මනට යන්න ඕනේ. අඩෝ මෙච්චර ඉක්මනට නම් යන්න බෑ බං. යකෝ ඉවරයි බං. ඉවරයි බං. මට අරින්න යන්න යකෝ. ඉවරයි බං, ඉවරයි, ඉවරයි ඉවරයි බං, ඉවරයි. අඩෝ ඉවර වුණා බං ආයේ. මේ මං ළඟ හිටියේ බං. යකෝ ළඟ හිටියේ. කෙලින්ම ඉවර වුණා. කෙලින්ම එන්ඩ් එකක් නෑ. මොකද්ද උනේ කියලා අපිට කියන්නේ නෑ. කෙලින්ම ඉවර වුණා. නයිස්, අවුලක් නෑ. අවුලක් නෑ. හරි හොඳ ගේම් එකක්. එහෙනම් යාළුවනේ අදට ඉවරයි. මගේ මේ ෆස්ට් වීඩියෝ එක අපේ චැනල් එකේ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මගේ තව ඒවා එනවා. එහෙනම් ඉතින් අපි ගියා.